hello friends, welcome to Ushan bro YouTube channel. I think ඔයාලා මේ එකතු වෙලා ඉන්නේ ලංකාවේ අංක 1 කියන මම A to Z YouTube ගැන උගන්වනවා මේ channel එකේ. ඒ වගේම මට advice එකක් කාට හරි කියන ඔයගලන්ට දෙන්න හිතුණා. මම අනිවාර්යයෙන් ඒ ගැනත් videos කරනවා. ඒ වගේම මම කොහේ හරි ගමනක් ගියොත් මම ඒවත් පොඩි video clip ටිකක් මේකට දානවා. ඉතින් YouTube ගැන playlist තියෙනවා මගේ channel එකේ. ඒව බලන්න. YouTube SEO කොහොමද videos rank කරන්නේ, කොහොමද subscribers ලා ගන්න, කොහොමද views ගන්න, A to Z මගේ උෂාන් බ්‍රෝ channel එකේ තියෙනවා. ඉතින් ඔයාලා තාමත් මගේ channel එක subscribe කරන්න නැත්නම් subscribe කරන්න. ඔයගෙන් හැබැයි තියෙන bell icon එක click කරලා මගේ channel එකත් එක්ක දිගටම රැඳී ඉන්න. ඉතින් මේ වීඩියෝ එකකින් කරන්නේ කට්ටිය මට comment දාලා අහලා තිබ්බා මේ ඉතින් මම ගොඩක් කරන්නේ මම upload කරන videos කලින් upload කරනවා. upload කරලා මම schedule කරනවා videos. මම YouTube video schedule කරනවා. ඒ කියන්නේ මම අද upload කරා නම් ඒක කාටවත් බලන්න බෑ. මම කරන්නේ ඒක හෙට උදේට තමයි ඔයගලන්ට බලන්න පුළුවන් විදිහට මම හදන්නේ schedule කරන්නේ. ඒක මට පුළුවන් අද අප්ලෝඩ් කරලා තව මා දවස් 15කින් මාසෙකින් බලන විදිහට මට පුළුවන් schedule කරන්න. ඒක ඔයාලටත් පුළුවන් channel එකක් තියෙනවා. ඉතින් මේක simple දෙයක්. පොඩි tricks එකක්. මම ඒක විනාඩියකට වඩා අඩු කාලයක් ඇතුළත ඔයාලට පෙන්නන්න මම අප්ලෝඩ් කරනම වීඩියෝ එකක් කරා මම කොහොමද schedule කරන්න කියලා. ඉතින් මේ schedule කිරීම ගැන පොඩ්ඩක් පැහැදිලි කරොත් schedule කිරීම ගොඩක් වැදගත්. දැන් හිතන්න ඔයාලට time තියෙනවා. දැන් හිතන්න මේ දවස්වල ඔයාලට time තියෙනවා videos ගොඩක් හදන්න. ඒකට ඔයාලා කරන්න ඕනේ ගොඩක් videos හදන්න. හදලා ඔයාලා දැන් හෙටට එක වීඩියෝ එකක් කට්ටියට බලන්න පුළුවන් විදිහට schedule කරන්න. ඊට පස්සේ තව වීඩියෝ එකක් වඩ පුළුවන් ඊළඟ දවසට බලන්න පුළුවන් විදිහට schedule කරන්න. හැබැයි අද ඔයා ගොඩක් videos හදලා තියෙනවා. videos 5ක් විතර හදලා ඔය videos 5 දවස් 5කට පේන විදිහට schedule කරනවා. ඊට වඩා කිසිම කරදරයක් නැහැ. බලන කට්ටිය බලනවා ඒ අදාළ කියන දවස්වල බලන්න පුළුවන්. YouTube එකට රිලීස් වෙන්නේ ඒ කියන දවස්වලට තමයි බලන්න පුළුවන් විදිහට. හැබැයි දැන් මේ schedule වෙච්ච එක YouTube එකේ ඔයාලගේ audience එකට subscribers ලාට පෙන්නනවා. පෙන්නන්නේ අපි මේ වීඩියෝ එක කියන්නේ ක්ලික් කරොත් ඒකේ පෙන්නනවා මෙන්න මේ තව විනාඩි 15කින් වීඩියෝ එක ඔයාලට බලන්න පුළුවන්. තව දවස් 2කින් මේ වීඩියෝ එක බලන්න පුළුවන්. ඒ කියන්නේ subscribers ලාට පුළුවන් මේ වීඩියෝ එකට like කරන්න. හැබැයි වීඩියෝ එක බලන්න බෑ. like කරන්න පුළුවන්, comment කරන්න පුළුවන්. ඒ වගේ දේවල් තියෙනවා. අර බලන දවස අපිට schedule කරන එක අපේ අතේ තියෙන්නේ. subscribers ලාට පුළුවන් වීඩියෝ එකට like කරන්න, comment කරන්න විතරයි. වීඩියෝ එක release වුණාට පස්සේ කියන්නේ අද හෙට උදේට 8:30ට නම් schedule කරේ 8:30න් පස්සේ වගේ subscribers ලාට වීඩියෝ එක බලන්න පුළුවන්. හරි. අපි බලමු එහෙනම් කොහොමද වීඩියෝ එකක් schedule කරන්නේ කියලා. හැබැයි ඒකත් එක්ක මම ඔයාලට කියා දෙන්නම් කොහොමද වීඩියෝ එකක් ප්‍රීමියර් කරන්නේ. ඒ කියන්නේ ඔයාගේ subscribers ලාට වීඩියෝ එක අප්ලෝඩ් කරාම notification දෙකක්ම යවලා එයාව අපේ වීඩියෝ එකට ගෙන්න ගන්න කොහොමද කියලා. එහෙනම් අපි වීඩියෝ එකට යමු. හරියටම මුලින්ම ඔයාලගේ YouTube channel එකට යන්න. ඒකට YouTube එකට ගිහින් YouTube එකෙන් ඔයාලගේ channel එකට ගිහින් ඒකෙන් ඔයාලගේ මෙතන YouTube studio select කරන්න. මේක ඇත්තටම මේ schedule කරන එක mobile phone එකෙන් කරන්න බෑ. mobile phone එකෙන් පුළුවන් public දාන්න, unlisted දාන්න, private දාන්න විතරයි. අපිට schedule කරන්න බෑ. ඊළඟට videos කියන එකට එන්න. මෙහෙමයි. දැන් මෙතන මෙතන ඔයාලට පේනවා මම මේ අප්ලෝඩ් කරපු වීඩියෝ එක. මම මේක තාම ඔයගලන්ට බලන්න සලස්සලා නැහැ. හරිද? ඔයාලා වුණත් වීඩියෝ එක අප්ලෝඩ් කරන්න කිසිම විදියක ඒකේ setting වෙනස් කරන්න එපා. මේ visibility කියන එක ඒක වැටෙන්නේ unlisted කියන විදියට. ඔයාලට පේනවා unlisted කියලා මෙතන තියෙන්නේ. ඉතින් unlisted කියන විදියට තියෙන්න ඒක වෙනස් කරන්න එපා. public හෝ private වෙනස් කරන්න එපා. unlisted තියන්න. පස්සේ අප්ලෝඩ් වුණාට පස්සේ වීඩියෝ එක ඔයාලට මේ details කියන මෙතන pencil icon එකක් තියෙනවා. ඒක ක්ලික් කරන්න. ඒක ක්ලික් කරාට පස්සේ ඔයාලට මෙතන normal විදිහටම title description add කරගන්න ඒ වගේ එනවා. මෙතන video link එක එනවා. මෙතන පේන ඔයාලට visibility කියලා. මේ visibility එකෙන් තමයි අපි මේක schedule කරන්නේ. එකෙන් මේ arrow එක ක්ලික් කරන්න. ඊළඟට මෙතන යට තියෙනවා schedule කියලා. මේ schedule කියන එක දුන්නට පස්සේ ඔයාලට පේනවා අපිට පුළුවන් මේක ලබන අවුරුදු 2021 වුණත් මේ වීඩියෝ එක බලන්න පුළුවන් විදිහට schedule කරන්න. ඒ කියන්නේ වෙන අයට පේන්නේ බලන්න පුළුවන්. දැන් 2021 අප්‍රේල් 15ට මම මේක schedule කරොත් 2021 අප්‍රේල් 15ට තමයි වීඩියෝ එක ඔයාලට බලන්න පුළුවන්. subscribers ලාට ඔයාලගේ subscribers ලාට වීඩියෝ එක බලන්න පුළුවන්.
ඒ විදිහට මේක ඕනම දවසකට ෂෙඩියුල් කරන්න පුළුවන්. අද දවසේ වුණත් තව පැයකට පස්සේ වීඩියෝ එක බලන්න පුළුවන් විදිහට ෂෙඩියුල් කරන්න පුළුවන්. හරිද? ඊට මම කරන්නේ දැන් මේ ටයිම් එක හවස 6:34යි. මට ඕනේ මේක රෑ 8:00මාරට ඔයාලට බලන්න පුළුවන් විදිහට මම ෂෙඩියුල් කරනවා. එතකොට මම ෂෙඩියුල් කරනවා 20:30 8:00මාරට විදිහට. ඊට පස්සේ මම මේක ෂෙඩියුල් කරනවා. දැන් අද දවස 29 මම 29 දෙනවා. හරිද? ඊට පස්සේ ඊළඟ වැදගත්ම පොයින්ට් එක තමයි මෙතන set as premier. set as premier කියන එකට ටික් එක දැම්මොත් මේක දාන්නත් පුළුවන්, කැමති නම් දාන්න නැතුව ඉන්නත් පුළුවන්. ඊට මේක set as premier කියන එක දුන්නොත් ඔයාලගේ වීඩියෝ එක දැන් හරියටම රෑ 8:00මාරට හරියටම 8ට රෑ 8ට ඔයාලට නොටිෆිකේෂන් එකක් එනවා. ඒ කියන්නේ නොටිෆිකේෂන් එකක් එනවා. දැන් මේ රෑ 8:00මාරට වීඩියෝ එකක් දාන උෂාම් බ්‍රෝ මෙන්න මේ වීඩියෝ එක ඔයාලට ඇවිල්ලා බලන්න 8:00මාරට. ඊට පස්සේ 8:00මාරට හරියටම 8ටත් එනවා නොටිෆිකේෂන් එක 8:00මාරටත් යනවා. ඊට අර සබ්ස්ක්‍රයිබර්ස්ලා වගේ වීඩියෝ එකට එමේ හැකියාව ගොඩක් වැඩි. ඒකින්ද පුළුවන් නම් මේ set as premier කියන එකට ටික් එක දාන්න. එතකොට කවුන්ට් ඩවුන් එකක් විදිහට ඒ කියන්නේ 5 4 3 2 1 දැන් වීඩියෝ එක බලන්න කියලා හරියට 8:00මාරට වීඩියෝ එක බලන්න පුළුවන් විදිහට මේක ඔටෝමැටිකලි ඇඩ්ජස්ට් වෙලා හැදෙනවා. ඉතින් ඔයාලට මේ ෂෙඩියුල් කිරීම ඇත්තටම ඔයාලා බිසි කාලෙක මොනවා හරි ජොබ් කරන කාලෙක එක්සෑම් කාලෙක ඔයාගේ වීඩියෝස් ෂෙඩියුල් කරලා තියාගන්න ඔයාලට ගොඩක් වටිනවා. ඊටකොට කලින් කලෙක්ෂන් එකක් හදාගෙන පස්සේ ෂෙඩියුල් කරන්න. ඊටකොට මේ ඔයාලගේ සබ්ස්ක්‍රයිබර්ස්ලා ඒ කාලේ නිකන් ඉන්නේ නැහැ. ඊටකොට ඔයාගේ වීඩියෝස් එක්ක ඉන්ටරැක්ට් වෙනවා. ඔයාගේ channel එක ඇක්ටිව්, channel එක අප් වෙනවා, සබ්ස්ක්‍රයිබර්ස්ලා එනවා. ඊටට අර ඔයාගේ channel එක කාලයක් නිකන් තියෙන කාලේ ගොඩක් වෙලාවට අඩු ගතියක් තියෙනවා. හරි ඊළඟට ඔක්කොම කරලා මේ done කියන එක දෙන්න. හරි. ඉතින් මම visibility එක ප්‍රීමියර් කරලා ඔක්කොම කරලා schedule කරලා ඔක්කොම කරා. ඊළඟට අනිවාර්යෙන් මෙතන තියෙන save button එක click කරන්න අමතක කරන්න එපා. දැන් හරියටම රෑ 8:00මාරට මගේ subscribersලට මෙන්න මේ කියන වීඩියෝ එක බලන්න පුළුවන් විදිහට මම setup කරලා ඉවරයි. ඉතින් ඔයාලත් මේ ක්‍රමය අනිවාර්යෙන් use කරන්න. දැනටමත් use කරනවා නම් ඒක ඇත්තටම effective ද වැදගත්ද නැද්ද කියලා comment කරන්න. වීඩියෝ එක හොඳ නම් like කරන්න, share කරන්න, comment කරනවා ගදාස්. බොහොම ස්තුතියි වීඩියෝත් එක්ක එකතු වුණාට.